ආයුබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ කේක් එකට මම හදාගෙන තියෙන Rolex watch එක කොහොමද හදාගත්තේ කියලා. ඉතින් ඉතාමත් ලේසියෙන් මේ විදිහට ලස්සන watch එකක් ඔයාලට හදාගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මම මේ watch එක හදාගත්තේ කියලා. මුලින්ම මට ඕන වෙනවා කහ පාටින් කලර් කරගත්ත ෆොන්ඩන්ට් කෑල්ලක්. ඉතින් මේ විදිහට මම කොහොමද ෆොන්ඩන්ට් එක ලේසියෙන්ම හදාගන්නේ කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලාගන්න. ඉතින් මේ ෆොන්ඩන්ට් එකට මම ටයිලෝස් පවුඩර් ටිකක් එකතු කරලා තියෙනවා. ඉතින් අපි ටොපර් එකක් හදන්න ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම ෆොන්ඩන්ට් එකට ටයිලෝස් පවුඩර් ස්වල්පයක් එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට Rolex watch එකක print out එකක් මේ විදිහට අරගෙන තියෙනවා. ඉතින් මේක color print out එකක්. ඒ කියන්නේ edible print out එකක් නෙමෙයි normal print out එකක් තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් අපි හැමෝටම edible printing facility එක නැහැනේ. ඒක නිසා ඔයාලට මේ වගේ normal print out එකක් උනත් අරගෙන භාවිතා කරන්න පුළුවන්. දැන් මේ වගේ transparent sticker එකක් මම භාවිතා කරනවා. ඉතින් ඕනම book shop එකකින් ඔයාලට මේ sticker එක ගන්න පුළුවන්. පොත්වලට පිට cover දාන transparent sticker roll එක කිව්වහම ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මුලින්ම කරන්නේ මේ watch එකේ මූණ කොටස මේ sticker එකෙන් අලව ගන්නවා. ඉතින් පින්තූරයේ ඉදිරිපස සහ පිටිපස කියන දෙපැත්තම මම මේ ස්ටිකර් එකකින් අලව ගන්නවා. ඉතින් ලැමිනේට් කිරීමක් වගේ දෙයක් තමයි මම මෙතනදි කරගන්නේ. මොකද මේ පින්තූරය අපි ෆොන්ඩන්ට් එකට අලව ගන්නේ වතුර භාවිතා කරලානේ. එතකොට පින්තූරයට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ වැඩිපුර කොටස් ටික මේ වගේ මම කතරකින් කපා ගන්නවා. ඉතින් මේ විදිහට පින්තූරයේ දෙපැත්තම මම ස්ටිකර් එකෙන් අලව ගත්තා. ඉතින් දැන් මට අවශ්‍ය වෙනවා කහ පාටින්ම තවත් ෆොන්ඩන්ට් කෑල්ලක්. ඉතින් මේක මම ටිකක් ඝන කමට තමයි රෝල් කරගෙන තියෙන්නේ. දැන් මම වතුර ටිකක් භාවිතා කරලා මේ පින්තූරය ෆොන්ඩන්ට් කෑල්ල මැදින් මේ විදියට අලව ගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා මේ වගේ හීනියට රෝල් කරගත්ත තවත් කහපාට ෆොන්ඩන්ට් කෑල්ලක්. ඉතින් දැන් මම මේ ෆොන්ඩන්ට් කෑල්ල මේ ඔරලෝසු මූණ වටේට වතුර ටිකක් ගාලා අලව ගන්නවා. ඔයාලා දැකලා ඇතිනේ ඔරලෝසුවක ඉස්සරහා කොටස මොන වගේ හැඩයකටද තියෙන්නේ කියලා. ඉතින් මම මේ ටූල් එක භාවිතා කරලා මේ ඔරලෝසුවේ ඉස්සරහා කොටස මේ විදියට හැඩයට පොඩ්ඩක් මාක් කර ගන්නවා. ඉතින් ඊට පස්සේ මම පිහියක් භාවිතා කරලා ඒ කොටස මේ විදියට කපා ගන්නවා. දැන් ඔයාලට පැහැදිලි ඇති මම මොකක්ද කිව්වේ කියලා. ඉතින් මේ විදිහට මට අවශ්‍ය ප්‍රමාණයට මම මේ ඔරලෝසු මූණතේ ඉදිරි කොටස මේ විදිහට හැඩ කරලා කපා ගන්නවා. ඔයාලා දැකලා ඇති ඔරලෝසුවේ බෙල්ට් එකේ තියෙනවනේ පොඩි පොඩි කොටු කොටු වගේ මෝස්තරයක්. ඉතින් මේ ටූල් එක භාවිතා කරලා මම මේ කොටසෙත් ඒ විදිහට කොටු මෝස්තරය මේ වගේ තියා ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔරලෝසුවේ බෙල්ට් එක දෙපැත්තෙන් මම පොඩි කොටු දෙකක් ලකුණු කරගත්තේ. දැන් මේ වගේ රවුම් කෝප්පයක් අරගෙන මම මේ ඔරලෝසුවේ මූණ පොඩි හැඩයකට වේල ගන්න තමයි හදන්නේ. ඉතින් පොඩි කවාකාර හැඩයක් මට අවශ්‍ය වෙනවා. ඒක නිසා මේ විදියට රවුම් කෝප්පයක් උඩින් මේ විදියට තියලා මම පැය භාගයක් විතර මේ ඔරලෝසු මූණ වේල ගන්නවා.
පැය භාගයකට පස්සේ මම නැවතත් කහපාට ෆොන්ඩන්ට් එකෙන්ම මේ විදියට කලින් ගත්ත ඝනකමටම ෆොන්ඩන්ට් එකක් රෝල් කරගත්තා. දැන් මම ඔරලෝසුවේ බෙල්ට් එක කපා ගන්න තමයි යන්නේ. ඉතින් මුලින්ම මම අඟල් 8ක් දිග පටියක් තමයි මේ විදියට කපා ගන්නෙ. ඉතින් මම පස්සේ මේක මට අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්නවා. අඩි රූලේ පළලට තමයි මම මේ තීරුව කපා ගන්නේ. ඉතින් මම පස්සේ මේක මට අවශ්‍ය විදියට පොඩි කරගන්නවා. ඉතින් මුලින්ම මේ විදියට මේ පටිය දෙකට මැදින් කපාගෙන මම තව ටිකක් මේ විදියට මේ පටිය හීනි කරගන්නවා. ඉතින් ඔයාලා හදාගත්ත ඔරලෝසු මූණතට මේ විදිහට තියලා පටියේ පළල ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේ පටිය මැදින් මම ලයින් දෙකක් මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් පටියේ මැදින් තමයි මම මේ විදිහට ඉරි දෙකක් සලකුණු කරගන්නේ. ඔයාලා දැකලා තියෙනවනේ ඔරලෝසුවේ බෙල්ට් එකේ තියෙන කොටු මෝස්තරය. ඉතින් ඒ කොටු මෝස්තරය තමයි මම මේ හදාගන්න හදන්නේ. ඊට පස්සේ මම පිහිතුඩින් මේ විදියට ඉරි ටිකක් ලකුණු කරගන්නවා. ඔයාලට දැන් පැහැදිලිව පේනවා ඇති මම මොකක්ද කළේ කියලා. ඉතින් ඔරලෝසු බෙල්ට් එකේ තියෙන මෝස්තරය තමයි මේ විදියට මම සලකුණු කරගත්තේ. ඊට පස්සේ මම අනිත් පටියටත් ඒ විදියටම ඒ මෝස්තරය සලකුණු කරගන්නවා. මේ විදිහට මම ඒ පටියෙත් කොටු මෝස්තරය සලකුණු කරගත්තා. ඊට පස්සේ අපි මේ කොටස් දෙකම ඔරලෝසුවට එකතු කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් බෙල්ට් එක තියලා බැලුවා. ඉතින් මම අද භාවිතා කරපු මේ කෝප්පේ ටිකක් ලොකු වැඩි මේ ඔරලෝසුවට. ඒක නිසා නැවතත් විශ්කම්බයෙන් අඩු බොක්ස් එකක් මම මේ වගේ භාවිතා කරා. ඉතින් මම නැවතත් මේ ඔරලෝසුව මේක වටේට මේ විදිහට තියාගන්නවා. ඉතින් බෙල්ට් දෙක මේ විදිහට ටිකක් දිග වැඩි. ඒක නිසා මම වැඩිපුර කොටස මේ වගේ කපලා ඉවත් කරගන්නවා. ඉතින් ඔයාලා භාවිතා කරන රවුම් භාජනයේ ප්‍රමාණය හැටියට ඔයාලට මේ වගේ බෙල්ට් එකේ දිග අඩු කරගන්න ගන්න පුළුවන්. මට අවශ්‍ය ප්‍රමාණයට පටි දෙක කපා ගත්තට පස්සේ වතුර ටිකක් භාවිතා කරලා ඔරලෝසු මූණතට මම මේ පටි දෙක මේ විදියට අලව ගන්නවා. ඉතින් පටි දෙක අලව ගත්තට පස්සේ අපි මේ ඔරලෝසුව හොඳින් වේල ගන්න ඕනේ. ඉතින් අඩුම වශයෙන් පැය දෙකක්වත් මේ ඔරලෝසුව වේලෙන්න ඕනේ. ඉතින් මම නම් ඊළඟ දවසේ තමයි නැවතත් ඉතිරි වැඩ ටික කරන්න පටන් ගත්තේ. ඔරලෝසුව තවම හදලා ඉවර නැහැ. ඉතින් ගෝල් කලර් එකකින් අපි මේ ඔරලෝසුව කලර් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට කලර් කරන්න නම් මේ ඔරලෝසුව හොඳට වේලිලා තියෙන්න ඕනේ. ඉතින් දැන් මම මේ විදිහට පැය කීපයක් මේ ඔරලෝසුව හොඳින්ම වේල ගන්නවා. හොඳින් වේලුණාට පස්සේ තමයි මම නැවතත් මේ ඔරලෝසුව එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකෙන් කලර් කරන්න පටන් ගන්නෙ. ඔයාලට පේනවා ඇති ඔරලෝසුවේ පටි දෙක මම කොහොමද අලවගෙන තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔරලෝසුව හොඳින්ම වේලුණාට පස්සේ අපි බලමු ඊළඟ දවසේ මම කොහොමද එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකෙන් මේ ඔරලෝසුව කලර් කරේ කියලා. විශේෂයෙන් දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් මේ වගේ ටොපර් එකක් හදනකොට කේක් එක ඩිලිවර් කරන්න තියෙන දවසට දවස් 2-3කට කලින්වත් හදලා තියාගන්න ඕනේ. මොකද මේ වගේ ටොපර්ස් හොඳින්ම අපි වේලා ගන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපිට සෑහෙන කාලයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටොපර් එක මම අඩුම පැය 10ක්වත් වේලෙන්න තිබ්බා. ඉතින් ඊට පස්සේ තමයි මේ වගේ හොඳට මේ විදියට හයි වෙලා තියෙන්නේ. ඉතින් දැන් මම හදන්නේ මේ ටොපර් එක කලර් කරගන්න. ඉතින් මේ තියෙන්නේ එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එක. ඔයාලට ඕනම එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ ඩස්ට් එක මික්ස් කරන්න මම අද පයිනැපල් එසන්ස් එක තමයි භාවිතා කරන්නේ. ඉතින් ඔයාලට ඕනම ක්ලියර් එසන්ස් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ලෙමන් එසන්ස් එක, රෝස් එසන්ස් එක, ඒ වගේ ක්ලියර් වැනිලා එසන්ස් එක වුණත් ඔයාලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්.
ඉතින් මුලින්ම මම මේ ගෝල්ඩ් ඩස්ට් එකකින් ටිකක් ප්ලේට් එකට දාගෙන පයිනැපල් එසන්ස් එක පොඩ්ඩක් මික්ස් කරගන්නවා. ඉතින් ලික්විඩ් එක ගොඩාක් වැඩි කරගන්න එපා. ටිකක් උකුවට වගේ තමයි අපි මේ ගෝල්ඩ් ඩස්ට් එක දිය කරගන්න ඕනේ. ඉතින් ලික්විඩ් එක ගොඩාක් වැඩි වුණොත් ගෝල්ඩ් ඩස්ට් එක අපිට ලස්සනට පාට කරගන්න බැරි වෙනවා. ඉතින් බින්දු කීපයක් තමයි මම මේ විදියට එකතු කරගන්නේ. ඊට පස්සේ හොඳින් මේ විදියට මික්ස් කරගන්නවා. Rolex කියලා මම ෆොන්ඩන්ට් එකෙන් මේ විදියට අකුරු ටිකක් කපා ගත්තා. ඉතින් මුලින්ම මම ඒ අකුරු ටික මේ විදියට ගෝල්ඩ් ඩස්ට් එකෙන් කලර් කරනවා. ඉතින් ඒත් එක්කම Rolex watch එකේ තියෙනවා පොඩි crown එකක වගේ සලකුණක්. ඉතින් ඒකත් මම ෆොන්ඩන්ට් එකෙන් කපාගෙන හොඳින් වේලගෙන තියෙන්නේ. ඉතින් මේ ටික ඔක්කොම මම මුලින්ම ගෝල්ඩ් ඩස්ට් එකෙන් කලර් කරගන්නවා. දැන් මම watch එක කලර් කරගන්න යන්නේ. ඉතින් තවත් gold dust එකකින් ටිකක් දාලා pineapple essence එකෙන් බින්දු කීපයක් දාලා මේ විදිහට mix කරගන්නවා. ඊට පස්සේ මම watch එක කලර් කරනවා. ඉතින් watch එකේ හැම කොටසක්ම cover වෙන විදිහට ඔයාලට මේ වගේ ටිකක් ලොකු brush එකක් අරගෙන කලර් කරගන්න පුළුවන්. ඉතින් හීනි brush එකකින් කලර් කරනවට වඩා මේ වගේ කෙඳි ටිකක් වැඩියෙන් තියෙන මහත brush එකකින් කලර් කළොත් තමයි ලස්සනට මේ විදිහට අපිට කලර් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම watch එකේ ඇතුළත පැත්තත් කලර් කරගන්න අමතක කරන්න එපා. ඉතින් කලින් විදිහටම මම ඇතුළත පැත්තත් මේ විදිහට කලර් කරගන්නවා. ඉතින් watch එකේ හැම කොටසක්ම gold එකකින් cover වෙන විදිහට කලර් කරගන්න. ඉතින් මේ විදිහට මම gold dust එකකින් කලර් කරගෙන ඉවරයි. දැන් මම මේක තවත් පැයක් විතර හොඳින් වේලෙන්න තියෙනවා. පැයක් විතර ගියාට පස්සේ ගාපු කලයක watch එකට හොඳින් වේලිලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කේක් එකට මේ watch එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම Rolex watch එක හදාගත්තේ. අද වීඩියෝ එකනොත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඒ වගේම ඔයාලා නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ඔයාලා වගේ කේක් කලාවට ආධුනික තවත් කෙනෙක්ට මේ වගේ වීඩියෝස් බලා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම Cakenshapes TikTok channel එකත් like කරලා තියාගන්න. ඉතින් ඉදිරියේදීත් මේ වගේම ඔයාලට ප්‍රයෝජනවත් වෙන තවත් වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තු වෙමින් අද මේ වීඩියෝ එකකින් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.